අයිබෝවන් සුබ දවසක් වේවා ඔබ සැමට. ඉතින් අදත් අපි ආවේ කාලීන මාතෘකාවට අදාළ වීඩියෝවක් ඔබ වෙනුවෙන් අරගෙනයි. මේ දිනවල ආගමික සංහිඳියාවට බාධා එල්ලවන විවිධ මතිමතාන්තර ආගම්වලට අපහාස නිඳා කිරීම බොහොමයක් අසන්නට ලැබෙනවා. එවන් අමිහිරි පුවත් ඇසෙන විට අපට නිරතුරුවම සිහියට එන්නේ ස්වර්ග ප්‍රාප්ත ගරු මර්සලින් ජයකොඩි පියතුමන් බවට කිසිම විවාදයක් නැහැ. උන්වහන්සේගේ අන්වර්ථ නාමය මල්පැලේ උපන් පන්සලේ පියතුමා බව කවුරුත් දන්නා කරුණක්. ගරු පියතුමන් උපත ලබන්නේ 1902 ජුනි 3 වෙනිදායි. ඒ මීට අවුරුදු 120කට පමණ ඉහතදී එතුමා කොළඹ ශාන්ත ජෝසප් විදුහලෙන් අධ්‍යාපනය ලබා පසුව අම්පිටිය දෙව්සත් හලට ඇතුළු වී පූජකවරේ ලැබීමට අධ්‍යාපනය ලබනවා. අවුරුදු 25දී එතුමානන් පූජක පදවිය ලබන අතර ඉන්පසුව ගුරුවරයෙකු ලෙසින් සේවය කර පසුව ඉන්දියාවේ ශාන්තිනිකේතනයෙන් සංගීතය ආදී සෞන්දර්ය විෂයන් ඉගෙන ලංකාවට පැමිණ වැඩිදුර සිංහල භාෂාව හදාරනවා. සිංහල භාෂාවේ ඇති වටිනාකම උන්වහන්සේ මැනමින් වටහා ගන්නවා. පසුව පැරණිම කතෝලික පුවත්පත වන ඥානාර්ථ ප්‍රදීපය පුවත්පතේ කතෘ ධූරයට පත්වන අතර එම පුවත්පත ඇසුරෙන් විශාල ආගමික සේවයක් ඉටු කරන්නට පියතුමන් සමත් වෙනවා. පියතුමන් හැම විටම පැවසුවේ තමන්ගේ ජාතිය සිංහල බවත් ආගම කතෝලික ආගම බවත් එහෙත් සංස්කෘතිය නම් බෞද්ධ සංස්කෘතිය බවත්ය. බෞද්ධ ගීත ගණනාවක් රචනා කරන අතර උන්වහන්සේ රචනා කර ඇති ගීත සංඛ්‍යාව 500කට අධික බව පැවසෙනවා. වෙසක් කැකුළු අතු අගින්ද සීගිරි උයනේ සුදු පැහැලියේ රන් තාරකාවන් දිලෙන බෙත්ලෙහෙමේ සීනු හඬින් ආදී ගීත අමරණීය ගීතයි. චිත්‍රපට කලාවට සම්බන්ධ වෙමින් රේඛාව චිත්‍රපටියට ගීත ගණනාවක් රචනා කරන්නට උන්වහන්සේ සමත් වෙනවා. උන්වහන්සේ පන්සල සමග නිරතුරුව සම්බන්ධතා පැවැත්වූ අතර හෙළ සංස්කෘතිකාංග පල්ලිය තුළට සම්බන්ධ කරගනිමින් ජාතික හා ආගමික සංහිඳියාව තර කිරීමට විශාල සේවයක් කළා. 1983දී උන්වහන්සේ රැමෝන් මැග්සයිසේ නම් පිලිපීන සම්මානයෙන් පිදුම් ලබනවා. උන්වහන්සේ අමිල අගනා සේවයක් රටජාතිය ආගමට ඉටුකොට 1998 ජනවාරි 5වැනි දින වයස අවුරුදු 95දී ස්වර්ගස්ථ වෙනවා. ඉත්තෑපානේ ධම්මාලංකාර හිමියන් පියතුමන්ගේ චරිතාපදානය රචනා කර තිබෙන අතර බෞද්ධ හිමිනමක් පියතුමෙකුගේ චරිතය රචනා කිරීමම අපූරු සංසිද්ධියක්ය. එපමණක් නොව ගරු මර්සලින් ජයකොඩි පියතුමන්ගේ විශිෂ්ට චරිතය කෙබඳුදයි යන්න ඉන් ප්‍රකට වෙනවා. ඉතින් මෙවන් යුගයක මේ ආකාරයෙන් ආගම් වලට පරිභව කරන මෙවන් සමයක මෙවන් උතුම් පූජකවරුන් තව තවත් පහළ වේවා යන්න සූර්ය සුරතුර අපගේ ප්‍රාර්ථනයයි. ඔබ සැමට ස්තුතියි. එක්වෙමු, සමගිවෙමු, ආගමික සංහිඳියාව අගයමු. ඔබ සැමට ස්තුතියි.